Hello everyone, welcome to Saman Yapa YouTube channel. අද දවසේ මේ පාඩමින් කියලා දෙන්න හදන්නේ කතාව දියුණු කරගන්න අත්‍යවශ්‍ය වන වාක්‍ය රටාවක් සම්බන්ධව. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඔයා කැමති වුණත් නැතත් මට මේ දේ කරන්න වෙනවා. මම කෑවත් නැතත් ඒකෙන් ඔයාට වැඩක් නෑනේ. ඒගොල්ලෝ මෙහෙ ආවත් නැතත් අපිට එහෙ යන්න වෙනවා. මෙන්න මේ වගේ අදහස් අපිට ප්‍රකාශ කරන්න සිද්ධ වෙනවනේ. ඉතින් මේක ඉංග්‍රීසියෙන් කියන විවිධ ක්‍රම තිබුණත් අද දවසේදී එයින් එකක් ගැනයි ඔයාට කියලා දෙන්න මේ සූදානම් වෙන්නේ. එසේ වුවද එසේ තිබියදීත් වැනි අර්ථ ලබා ගැනීම සඳහා අපි මීට කලින් කතා කරලා තියෙනවා although, though, even though, even if, despite, in spite of වැනි යෙදුම් අපි පාවිච්චි කරලා තියෙනවා. එසේ වුවද තිබියදීත් කියන අර්ථ ලබා ගැනීම සඳහා අද දවසේදී මේ උගන්වන්නේ ඔයාට whether or not, whether you like or not, ඔයා කැමති වුණත් නැතත් එසේ වුවද එහෙම වුණාට කියන අර්ථය ලබා ගැනීම සඳහා පාවිච්චි කරන්නා වූ තවත් ක්‍රමයක් ඉංග්‍රීසි කතාවේදී මේක බහුලව භාවිතා කරන්න පුළුවන්. Whether you like or not, ඔයා කැමති වුණත් නැතත් you have to learn English. ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න වෙනවා. ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න තියෙනවා. You have to learn. යමක් කරන්නට තියෙනවා. Have to do something. Have to learn ඉගෙන ගන්නට තියෙනවා. You have to learn ඔයාට ඉගෙන ගන්නට තියෙනවා. You have to study ඔයාට අධ්‍යයනය කරන්න තියෙනවා. You have to eat ඔයාට කන්න වෙනවා. නැත්නම් කන්න තියෙනවා. You have to go ඔයාට යන්න වෙනවා. යන්න තියෙනවා. අන්න ඒ අදහස ගෙනදීම සඳහා පාවිච්චි කරන වාක්‍ය රටාවක් විදිහට ඔයාට ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. අපි නැවතත් පාඩමට එමු. Whether you like or not, you have to learn English. ඔයා කැමති වුණත් නැතත් ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න වෙනවා. දෙපැත්ත මාරු කරලා කියන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට. You have to learn English whether you like or not. You have to learn English whether you like or not. ඉතින් මෙතනදී සිද්ධ වෙන එකම වෙනස තමයි මෙවැනි වාක්‍යයක් ලියනකොට whether කියන පදයේ මුලට යොදාගත්තොත් එකී වාක්‍ය අවසානයේදී අපිට මෙන්න මේ විදිහට කමාවක් පාවිච්චි කරන්න සිද්ධ වෙන එක විතරයි එකම වෙනස වෙන්නේ. එහෙම නැතු මේ අර්ථයට කිසිදු හානියක් සිද්ධ වෙන්නේ නැහැ. මේ දෙආකාරයෙන් ලිව්වා කියලා. හොඳයි, මේ වෙනස දැනගෙනම අපි ඊළඟ උදාහරණ කීපයක් මේ විදිහට අධ්‍යයනය කරමු. Whether we go there or not, අපි එහි ගියත් නැතත් they will never get angry with us. They will never ඔවුන් කවදාවත් නොකරાવી මොකක්ද get angry තරහ වෙනවා. අපිට මෙතෙන් be angry කියලාත් යොදන්න පුළුවන්. නමුත් ඒක be angry කියලා යෙදුවොත් formal English වලට බරයි. Spoken English වලදී get angry කියන එක බහුලව භාවිතා වෙනවා. Whether we go there or not, අපි එහි ගියත් නැතත් they will never get angry with us. ඒගොල්ලෝ අපිත් එක්ක කවදාකවත් තරහ වෙන්නේ නැති වේවි. They will never get angry with us. So the same sentence can be said like this. They will never get angry with us whether we go there or not. Whether I eat or not, it doesn't matter to you. මම කෑවත් නැතත් ඒක ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නෑනේ. ඒකෙන් ඔයාට වැඩක් නෑනේ කියන එකයි මේ කියන්නේ. It doesn't matter. Matter කියනවා කාරණාව. That can be used as a noun too. But it has been used here as a verb. That's why we say it doesn't matter. එය කාරණාවක් වෙන්නේ නැහැ. ඒක හේතුවක් වෙන්නේ නැහැ. To you ඔයාට. ඉතින් වචනාර්ථය නම් ඔහොමයි. නමුත් මේකේ සම්පූර්ණ අර්ථය ගත්තම අපි කියන්නේ මොකක්ද? මම කෑවත් නැතත් ඒකෙන් ඔයාට වැඩක් නැහෙනි. Whether I eat or not, it doesn't matter to you. Whether we like or not, we have to practice to speak in English. Whether we like or not, අපි කැමති වුණත් නැතත් we have to practice to speak in English. We have to practice. අපිට පුහුණු වෙන්න වෙනවා. පුහුණු වෙන්න තියෙනවා. To speak in English.
ඉංග්‍රීසියෙන් කතා කරන්නට. අපි කැමති වුණත් නැතත් ඉංග්‍රීසියෙන් කතා කරන්නට පුහුණු වෙන්න වෙනවා. අන්න හොඳින්ම මතක තියාගන්න ඕන කාරණාව මේකයි. Just learning is not enough. That won't do. You must practice to speak in English. Then only you can use the language very fluently. අපි කැමති වුණත් නැතත් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස භාවිතා කරන්න නම් ඉංග්‍රීසි ඉගෙනීම පමණක් හරියන්නේ නැහැ. ඒක පමණ ප්‍රමාණවත් වෙන්නේ නැහැ. අපි ඉංග්‍රීසි කතා කරන්න නම් ඒ සඳහා හොඳට පුහුණු වීම කළ යුතුයි. ඉතින් මේ විදිහට ඔයා පුහුණු වීම කළොත් නියත වශයෙන්ම ඔයාට ඉංග්‍රීසි ඉතාම හොඳින් කතා කිරීමේ හැකියාව ලැබෙනවා. Whether we like or not, we have to practice to speak in English. PRACTISE practice කියන්නේ පුහුණු වෙනවා. මේක තමයි verb එක. නමුත් SE වෙනුවට මේ අගට යොදලා තියෙන SE වෙනුවට CE භාවිතා කළොත් ඒකත් ප්‍රැක්ටිස්ම තමයි. But it is used as the noun. නමුත් ඒක භාවිතා කරන්නේ නාමපදයේ ලෙස. පුහුණුව practice ක්‍රිකට් ප්‍රැක්ටිස් කියන්නේ අද හවස මට ක්‍රිකට් ප්‍රැක්ටිස් තියෙනවා. ඔය වගේ අපි කියන්නේ අන්න එතනදී ක්‍රිකට් ප්‍රැක්ටිස් ක්‍රිකට් පුහුණුව. එහෙනම් එතනදී තියෙන්නේ CE භාවිතය. හොඳයි. මේ වගේම නිතර භාවිතා වෙන තවත් වචනයක් තමයි advice කියලා කියන්නේ. අවවාද කරනවා. ADVISE advice කියලා කියපුවාම අවවාද කරනවා ක්‍රියාපදය. නමුත් ඒකටම CE එකතු කළොත් SE ඉවත් කරලා CE එකතු කළොත් advice ඒ කියන්නේ අවවාදය. That's the noun. ඒක තමයි නාමපදේ. නිතරම භාවිතා වෙන තවත් වචනයක් තියෙනවා. හැබැයි ඒක මේ ක්‍රමෙන් වෙනස්. Do you know what it is? ඔයා දන්නවද ඒක මොකක්ද කියලා? That is none other than the word exercise. Exercise කියන වචනයයි. Exercise කියලා ලියනකොට මෙන්න මේ විදිහටයි ලියන්නේ. නමුත් මේකේ නාමපදය සහ ක්‍රියාව යන දෙකටම භාවිතා කරන්නේ මෙන්න මේ වචනේ EXERCISE. අන්න එතරදී ඒක CE බවට පත්වීමක් හෝ ඒ වගේ වෙනස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ක්‍රියාව සහ නාමයේ ලෙස දෙකම එක විදිහටයි ලියන්නේ. එක්සර්සයිස් කියන්නේ අභ්‍යාසයටත් කියනවා අභ්‍යාස කරනවටත් කියනවා. හොඳයි. මේ අමතර දැනුමත් ඔයා එකතු කරගන්න ඕනේ ඔයාගේ ඉංග්‍රීසි භාෂා දැනුම දියුණු කරගන්න අවශ්‍ය නිසා. Okay, let's look at the other examples. Whether we like to talk about or not, most politicians are corrupted in Sri Lanka. අපි කතා කරන්න කැමති වුණත් නැතත් most politicians දේශපාලකයෝ බොහෝමයක් are corrupted දූෂිතයි, especially in Sri Lanka. Whether we like to talk about or not, most politicians are corrupted. Whether we believe or not, අපි විශ්වාස කළත් නැතත් believe. Whether we believe or not, අපි විශ්වාස කළත් නැතත් there are children who are in hunger in some rural areas. There are children ළමයි ඉන්නවා. අන්න ඒගොල්ලෝ ගැන විස්තර කරන relative pronoun එකක් තමයි who කියලා කියන්නේ. ඒ මොන ළමයිද? who are in hunger කුසගින්නේ ඉන්න, බඩගින්නේ ඉන්න, in hunger. hunger කුසගින්න. කුසගින්නේ සිටින කියන අර්ථය ගෙන දීම සඳහා අපි භාවිතා කරනවා in hunger. එහෙනම් in danger කිව්වොත් අනතුරේ තිබෙන in danger, in hunger. in anger කිව්වොත් තරහින්, in anger කිව්වොත් තරහින්. hungry බඩගිනි, hunger කුසගින්න. අන්න noun එක. angry තරහයි, ඒකෙන් හැදෙන noun එක තමයි anger කියලා කියන්නේ. in some rural areas. ඇතැම් rural areas කියන්නේ ග්‍රාමීය ප්‍රදේශ, ග්‍රාමීය පළාත්. rural areas ග්‍රාමීය ප්‍රදේශ, urban areas නාගරික ප්‍රදේශ. rural areas ග්‍රාමීය ප්‍රදේශ, urban areas නාගරික ප්‍රදේශ. Whether we believe or not, there are children who are in hunger in some rural areas. Whether we like or not, අපි කැමති වුණත් නැතත් they are trying to postpone. ඒගොල්ලෝ උත්සාහ දරමින් ඉන්නවා කල් දමන්නට. postpone කල් දමනවා. ඒත් එක්කම මම ඔයාලට කියලා තියෙනවා තවත් phrasal verbs දෙකක් ඒ අර්ථයම ගෙන දෙන. postpone කියන අර්ථයම ගෙන දෙන. එකක් තමයි put off, අනිත් එක තමයි put back. put back.
the election මැතිවරණය. elect කියන verb එකෙන් තමයි මේක හැදෙන්නේ. ඡන්දයෙන් තෝරාපත් කර ගන්නවා කියන ක්‍රියාපදේ තමයි elect කියලා කියන්නේ. අන්න ඒක noun එකක් බවට පත් වෙලා තියෙනවා දැන් election මැතිවරණය. ඡන්දය කියලා කියන්නේ මැතිවරණය. Whether we like or not, they are trying to postpone the election. මේ election කියන වචනේදී vowel sound එකක් ඇහෙන නිසා the කියන වචනය the කියලායි උච්චාරණය කරන්නේ. The election. අපි කැමති වුණත් නැතත් ඒගොල්ලෝ ඡන්දය කල් දමන්න උත්සාහ කරමින් ඉන්නවා. Instead of the verb postpone, you can use either put off or put back. Whether you like or not, you have to work hard to pass the exam with flying colors. ඉහළම ආකාරයෙන් උසස්ම ආකාරයෙන් ඔයාට ප්‍රතිඵල ලබා ගනිමින් විභාගයේ සමත් වෙන්න ඕනේ නම් මොකද කරන්න ඕනේ? අපි කැමති වුණත් නැතත් මහන්සි වෙලා වැඩ කරන්න වෙනවා. Whether you like or not, you have to work hard to pass the exam with flying colors. Whether we like or not, if we do anything wrong, we'll be punished. අපි මොනවා හරි වැරදි දෙයක් කළොත් we will be punished. අන්න passive voice වාක්‍යයක්. අපිට දඬුවම් කරાવી. අපි දඬුවම් කරනවා නෙවෙයි අපිට දඬුවම් කරાવી. We'll be punished. අපි කැමති වුණත් නැතත් අපි මොනවා හරි වරදක් කළොත් අපිට දඬුවම් කරાવી. අන්න ඒකයි මේ වාක්‍ය අර්ථය. අපි කැමති වුණත් නැතත් if we go against අපි ගියොත් එරෙහිව against එරෙහිව විරුද්ධව the existing අන්න vowel sound එකක් තියෙන නිසා මෙතන the කියන වචනය the කියලා උච්චාරණය කරනවා. the existing කියන්නේ පවත්නා law නීතිය law නීතිය LOW කියන්නේ පහත් පහළ කියන අර්ථය. If we go against the existing law අපි පවත්නා නීතියට එරෙහිව ගියොත් will be definitely punished. මේක කලින් වාක්‍යයේදී අපි මේක කිව්වේ will be punished කියලා. නමුත් මැදට දැන් definitely කියන adverb එක අපි එකතු කරලා තියෙනවා. definitely කියන්නේ අනිවාර්යයෙන්ම නියත වශයෙන්ම අපි පවත්නා නීතියට එරෙහිව ගියොත් අපි කැමති වුණත් නැතත් අපිට අනිවාර්යයෙන්ම දඬුවම් කරાવી. අපි කැමති වුණත් නැතත් අපි පවත්නා නීතියට එරෙහිව ගියොත් අපිට අනිවාර්යයෙන්ම දඬුවම් කරાવી. අන්න ඒක කියන්නේ මේ විදිහටයි. Whether we like or not, if we go against the existing law, we'll be definitely punished. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් ගත කළාට ඔයාට පාඩුවක් වෙන එකක් නැහැ. හේතුව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න වයස් ભેදයක් නැහැ. සමහර විට ඔයාට අවශ්‍ය නොවුනත් ඔයාගේ නෑදෑ හිත මිතුරෙක්ට එහෙම නැත්නම් ඒ අයගේ දුවල පුතාලට මේක වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් කැප කරන්න කියලා කරන කාරුණික ඉල්ලීමත් එක්ක මගේ පන්ති පිළිබඳව කෙටි විස්තරයක් ඔබ වෙත ගෙනෙනවා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්න හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට
වැඩිහිටියන්ට විවිධ වෘත්තිකයින්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සාධික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලා සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයටත් ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවලා පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.